බොයිස් සෙනසුරාදා දවසේ අපි යනවා එළියට. අට්ටියේ ඉන්නවා මේ අපි පොඩ්ඩක් දියැල්ල බලන්න යන්නේ. බලමු මොකද වෙන්නේ කියලා. පොඩ්ඩින් තව යාළුවෙක් ඉන්නවා මම පෙන්නන්න ඕගොල්ලොන්ට. ඉන්න බලන්න. රීනා come here. Yo. Hello. Yo. Bike කෑවද? ගමනක් ගිහලා එන්න බයි. දෙන්නෙක් කෙනකන් ඉන්නේ අපි බලමු එනම් මොකද වෙන්නේ කියලා මේ vlog එකේ. දන්නේ මොකද්ද පාලම කියලා. මෙතන පාලමක් තියෙනවා. අපි මෙතන පොඩ නැවතුණා. අපි දැන් පිටත් වෙනවා. අපි මේ ඉන්නේ දැන් මතුගම ටවුන් එකේ. පීලිහත දියැල්ල බලන්න යනකොට මේ හම්බෙන තවත් තැන. මෙතන කට්ටියට වුණා නාන්න පුළුවන්. සෙනගිනු පින්ද අපි කොහොමද දියැල්ල ගාවටම ගියා. මතුගම පාරෙන් වමට දාලා තමයි මෙතනට එන්න තියෙන්නේ. යාළුවෝ කට්ටිය ගියා කෑම වගේක් ගන්න. මේ ටිකක් අපි විතර නැවතිලා ඉන්න. මෙතන වෙලක් තියෙනවා. මේ කණුවක් තියෙනවා. මේ කෑම අරගෙන අපි හැමම යනවා දියැල්ල ගාවට. අපි එනම් බලමු මොකද වෙන්නේ කියලා. යාළුවෝස් මෙතන බයිසිකල් දැම්මා. රෙන්ට් කෙනෙක් ඉන්නා. මේ ඉන්නේ කට්ටිය. යා ටවල් එකක් ඉන්නේ දත්. ලස්සනයි ඉතින් මේ පැත්ත. සුභාස් කොලන් තියෙනවා. අපි බලමු එහෙනම් මොකද වෙන්නේ කියලා. මේ පොඩි දියයිනේ තියෙනවා මේ පැත්තේ. මේ කැලයක් මැදින් වගේ පාර දින ඉන්න මෙහෙට අපි ආන්නේ පාරේ. මේ තියෙන්නේ පීලිහත ඇල්ල. ඉතින් අපිට එන්න පැයක් විතර ගියා. මේ පාර පොඩක් හොයගෙන තමයි ආවේ. බයි බා. ඉතින් ගයිස් මේක තමයි පීලිහත දියැල්ල කියන්නේ. හරිම ලස්සනයි. මේ මෙතන නාන්න පුළුවන් මේ හරිය. මේ හරිය ගොඩක් නිස්කලංකයි. වටේම ගස් වලින් වට වෙලා තියෙන්නේ. ඉතින් හොඳයි. අපි කොහෙද ඉන්නේ බොයිස්? පීලිහතේ. ඉතින් කෑම කන්න හදන්නේ. ඉතින් අපි නෑවා කෑවා. එතන ලස්සන තැනක් ඕගොල්ලොත් එන්න විනාශ කරන්න එපා. අපි කාගුවා දීපු අරගෙන යනවා. එතන පල්ලේ අපේ වැඩි. එහෙනම් ඊගා vlog එකෙන් සෙට් වෙමු. බයි. Okay then. Bye.